ඔන්න අද මම අරගෙන ආව අපි නිතරම කතා කරන තවත් සරල වාක්‍ය රටාවක්. ඔයා ගියොත් හොඳයි. මේක කළොත් හොඳයි. මෙන්න මේ වගේ වාක්‍ය අපි නිතරම කතා කරනවනේ. ඔයා හොඳට බලන්න මේ වගේ වාක්‍යවල තියෙන යෝජනාවක් කරන විදිහට අනාගත අදහසක්. මේක කළොත් හොඳයි. ඔයා ගියොත් හොඳයි. මෙන්න මේ වගේ වාක්‍ය ඉංග්‍රීසියෙන් කතා කරනකොට අපි had better යොදා ගන්නවා. හැබැයි මේ had better කියන එක යොදද්දි මේකේ අපි had යොදා ගත්තට මෙතෙන්දි කොහෙත්ම අතීතයක් හැඟවෙන්නේ නැහැ. ඒක නිසා ඒක අතාත්වික අතීතය ලෙස හඳුන්වනවා. මේක හරි සරලව හිතන්න. ඔයා මේක කළොත් හොඳයි කියලා අපි සිංහලෙන් කියනකොට එතෙන්දි යෝජනාවක් විදිහට අනාගත අදහසක් තමයි හැඟවෙන්නේ. අපි බලමු මේ වාක්‍ය රටාව කොහොමද ගොඩනගන්නේ කියලා. සබ්ජෙක්ට් එකට උක්තයට had better එකතු කරලා ඒකට stem of the verb ක්‍රියා ධාතුව එකතු කරනවා. බලන්නකෝ මම දැන් කියන උදාහරණ ටික. මේ ටික බැලුවම ඔයාටම තේරෙයි මේක කොච්චර ලේසියිද කියලා. ඔයා මේක දැන්ම කළොත් හොඳයි. You had better do this right now. ඔයා මේක දැන්ම කළොත් හොඳයි. You had better do this right now. ඔයා ගියොත් හොඳයි දැන්. You had better go now. ඔයා ගියොත් හොඳයි දැන්. You had better go now. රොෂාන් දුන්නොත් හොඳයි ඔයාගේ පොත හෙටම. රොෂාන් had better give your book tomorrow itself. රොෂාන් දුන්නොත් හොඳයි ඔයාගේ පොත හෙටම. රොෂාන් had better give your book tomorrow itself. තාත්තා ආවොත් හොඳයි ටිකක් වේලාසනින් හෙට. Father had better come little early tomorrow. තාත්තා ආවොත් හොඳයි ටිකක් වේලාසනින් හෙට. Father had better come little early tomorrow. විරාජ් ඇහුවොත් හොඳයි නිමාලිගෙන් මේ ගැන. විරාජ් had better ask නිමාලි about this. විරාජ් ඇහුවොත් හොඳයි නිමාලිගෙන් මේ ගැන. විරාජ් had better ask නිමාලි about this. ඔයා මේක දැන්ම කළොත් හොඳයි. You had better do this right now. ඔයා මේක දැන්ම කළොත් හොඳයි. You had better do this right now. අපි කතා කළොත් හොඳයි මේ ප්‍රශ්න ගැන තව ටිකක්. We had better talk about this problem little more. අපි කතා කළොත් හොඳයි මේ ප්‍රශ්න ගැන තව ටිකක්. We had better talk about this problem little more. රශ්මි හිතුවොත් හොඳයි මේ ප්‍රශ්න ගැන තව ටිකක්. රශ්මි had better think about this problem little more. රශ්මි හිතුවොත් හොඳයි මේ ප්‍රශ්න ගැන තව ටිකක්. රශ්මි had better think about this problem little more. නයෝමි කිව්වොත් හොඳයි හැම දෙයක්ම එරංගට මුල ඉඳලා ආගට. නයෝමි had better tell එරංග everything from A to Z. නයෝමි කිව්වොත් හොඳයි හැම දෙයක්ම එරංගට මුල ඉඳලා ආගට. නයෝමි had better tell එරංග everything from A to Z. මුල ඉඳලා ආගට කියනකොට from A to Z කියලා භාවිතා කරනවා. සචිනි නැවැත්තුවොත් හොඳයි මේ සම්බන්ධය. සචිනි had better stop this affair. සචිනි නැවැත්තුවොත් හොඳයි මේ සම්බන්ධය. සචිනි had better stop this affair. ඔන්න දැන් බලමු අපි මේකේ නෙගටිව් ෆෝම් එක. නැත යන අර්ථය. ඔන්න මේක ටිකක් විශේෂ ක්‍රමයකට තමයි නැත යන අර්ථය දෙන්නේ. ඔයා දන්නවනේ සාමාන්‍යයෙන් had යොදා ගන්නා වාක්‍ය රටාවලදී නම් අපි not කියන එක යොදන්නේ better වලට කලිනුයි. ඒ වුණාට මේකෙදි not යොදන්නේ better වලට පසුවයි. ඒ කියන්නේ had better not කියලා තමයි මෙහිදී නැත කියන අර්ථය යොදන්නේ. බොහොම සරලව හිතන්න. කොහොමද ගොඩනගන්නේ? How to construct. සබ්ජෙක්ට් එකට උක්තයට had better not එකතු කරලා verb stem එක ක්‍රියා ධාතුව එකතු කරනවා. හරි සරලයි. මේ උදාහරණ ටික බලන්නකෝ. තිලිනි දැක්කේ නැත්නම් හොඳයි මේක. තිලිනි had better not see this. තිලිනි දැක්කේ නැත්නම් හොඳයි මේක. තිලිනි had better not see this. හිමන්දි කෝල් නොකරනවා නම් හොඳයි මට අද. හිමන්දි had better not call me today. හිමන්දි කෝල් නොකරනවා නම් හොඳයි මට අද. හිමන්දි had better not call me today. තාත්තා නොගියොත් හොඳයි අද වැඩට. Father had better not go to work today. තාත්තා නොගියොත් හොඳයි අද වැඩට. Father had better not go to work today.
ඔයා නොකියනව නම් හොඳයි ශාලිකාට ඇත්ත. You had better not tell Shalika the truth. ඔයා නොකියනව නම් හොඳයි ශාලිකාට ඇත්ත. You had better not tell Shalika the truth. සඳුනි නොදැක්කොත් හොඳයි මේ ෆොටෝ එක. සඳුනි had better not see this photo. සඳුනි නොදැක්කොත් හොඳයි මේ ෆොටෝ එක. සඳුනි had better not see this photo. ඔයා අවවාද නොකළොත් හොඳයි ඔහුට. You had better not advise him. ඔයා අවවාද නොකළොත් හොඳයි ඔහුට. You had better not advise him. රිතු ආවේ නැත්නම් හොඳයි අද. රිතු had better not come today. රිතු ආවේ නැත්නම් හොඳයි අද. රිතු had better not come today. කවුරුවත් ඇහුවේ නැත්නම් හොඳයි මේ ගැන. Anybody had better not ask about this. කවුරුවත් ඇහුවේ නැත්නම් හොඳයි මේ ගැන. Anybody had better not ask about this. විහංගි වෙනස් නොකරනවා නම් හොඳයි එයාගේ තීරණය. විහංගි had better not change her decision. විහංගි වෙනස් නොකරනවා නම් හොඳයි එයාගේ තීරණය. විහංගි had better not change her decision. ඔයා කලබල නොවෙනවා නම් හොඳයි. You had better not hurry. ඔයා කලබල නොවෙනවා නම් හොඳයි. You had better not hurry. නිකන් හිතන්න ඔයා මේ වගේ වාක්‍ය දිනපතාම කොච්චර කියනවද? ඉතින් මේ වාක්‍ය රටාව ඉංග්‍රීසියෙන් කියන එක කොච්චර ලේසියිද බලන්න. had better දාන්න විතරයිනේ තියෙන්නේ. නෙගටිව් ෆෝම් එක නම් නැත යන අර්ථය නම් had better not යදන්න විතරයි තියෙන්නේ. ඉතින් මේ වාක්‍ය රටාව පොතක ලියාගෙන හොඳින් ප්‍රැක්ටිස් කරන්න. මම ඔයාලට කියලා දීපු හැම වාක්‍ය රටාවක්ම හොඳින් ප්‍රැක්ටිස් කරලා භාවිතයට යොදා ගන්න. ඉංග්‍රීසි කතා කරන එක හරිම සරලයි. නිතරම භාවිතා කරන එක තමයි හොඳම දෙය. ඉතින් ඔන්න වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා channel එක subscribe කරලා bell button එක click කරලා තියාගන්න. එතකොට ඊළඟ වීඩියෝ එක දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්නේ. මතක ඇතුව මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එතකොට යාළුවන්ටත් මේක ඉගෙන ගන්න පුළුවන්නේ. එතකොට ඒ යාළුවොත් එක්කම ඔයාට මේ රටාව හොඳින් ප්‍රැක්ටිස් කරන්නත් පුළුවන්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් එන්නම්.